ඔයා දන්නවද මේ පෘථුවිය මත කවදාවත් වයසට ගිහින් මැරෙන්න බැරි අමරණීය වරමක් ලැබුණු එකම එක සත්වයක් ජීවත් වන බව? මේක මායාවක් නෙවෙයි. ඒ තමයි සාගරයේ ඉන්න ටියුරිටොප්සිස් ඩෝනි කියන අමරණීය ජෙලිෆිෂ්. සාමාන්‍ය ජීවීන් වයසට ගිහින් මැරෙද්දි මෙයාට ඒක අදාළ වෙන්නේ නැහැ. මෙයා වයසට යද්දි හෝ ලෙඩක් හැදුනාම කරන්නේ පුදුම වැඩක්. තමන්ගේ මුළු සිරුරේම සෛල නැවතත් තරුණ අවදියට හරවනවා. හරියට අවුරුදු 80ක සීයා කෙනෙක් එකපාරටම ආයෙත් කුඩා බිලින්දෙක් වෙනවා වගේ. මේ නිසා මෙයාට ඕනෑම වාර ගණනක් තමන්ගේ ජීවිතය මුල ඉඳන් පටන් ගන්න පුළුවන්. මේ අපූර්ව ජීවියා ප්‍රධාන වශයෙන්ම ජීවත් වෙන්නේ මධ්‍යධරණී මුහුදේ සහ ජපානයේ අවට සාගර කලාපවලයි. හැබැයි මෙයාටත් ලොකු තර්ජන තියෙනවා. මෙයා සෛල වලින් අමරණීය වුණාට ශරීරයෙන් ඉතාමත් කුඩා සහ දුර්වලයි. ඒ නිසාම මුහුදේ ඉන්න මාළුන් සහ කකුළුවන් වැනි සතුන් මුන්ව ලේසියෙන්ම ආහාරයට ගන්නවා. ඒ විතරක් නෙවෙයි, සාගර දූෂණය නිසාත් මුන් විශාල වශයෙන් වන්ද වීමේ තර්ජනයට ලක් වෙලා තියෙනවා. සාගරයේ මෙවැනිම අద్භූත රහස් ඉක්මනින්ම දැනගන්න දැන්ම රහස් අරණ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.